एडियटर यूट्यूब चैनल वावा अदत् साधारण पिलिगन्नवा इतिंग मम अद कियला बाइनरी सर्च अल्गोरिथम एक बलूम बाइनरी सर्च अल्गोरिथम एक मुकद्द कियला इतिंग मेके ओगोल्लन्ट वेदगत्तन कारण देखक तियेनवा मे बाइनरी सर्च अल्गोरिथम एक यूज करन्ने सॉर्टेड एरे एककट ए कियन्ने अपि मेक यूज करन्ने कलिन कियन्ने अणुपिलिवलकट हदला तियेन एरे एककट तमा अपि मे बाइनरी सर्च अल्गोरिथम एक यूज करन्ने ईट पस्से अपि कलिन वीडियोकदी कथा करा लीनियर सर्च अल्गोरिथम एक गैन इतिंग बाइनरी सर्च अल्गोरिथम एक लीनियर सर्च अल्गोरिथम एकट वडा कियन्ने फास्ट කියන්න මේක ඊට වඩා ෆාස්ට් ඇල්ගොරිතම් එකක් ලිනියර් සර්ච් ඇල්ගොරිතම් එකට වඩා ඉතින් අපි දැන් බලමු මේකේ array එකක් තියෙනවා ඒ array එක ඇතුලේ elements තියෙනවා 4 11 22 25 32 37 42 52 57 64 78 ඉතින් මේවා elements ඉතින් මම මේ කහපාටින් දාලා තියෙන්නේ index කියන්නේ index location ඉතින් බිංදු ඉඳන් 10 වෙනකන් index තියෙනවා ඒ වගේම මේකේ n සමාන 11 වෙනවා ඒ කියන්නේ elements 11ක් තියෙනවා කියන එක ඉතින් binary search එකේ algorithm එකේ මුලින්ම වෙන්නේ අපි middle value එකක් හොයාගන්න එක ඉතින් මේ middle value එක හොයාගන්න සූත්‍ර දෙකක් තියෙනවා ඒකෙන් එක සූත්‍රයක් විතරයි අපිට වැදගත් වෙන්නේ මොකෝ අනිත් සූත්‍රෙන් errors එන හින්දා ඊට පස්සේ මේකේ දැන් තියෙනවා මේ nil parting ලකුණු කරලා තියෙන්නේ left sub array එක කහ පාටින් ලකුණු කරලා තියෙන්නේ right sub array එක අපි මේ sub array දෙක ගන්න මේ middle value එක හොයාගත්තාන් පස්සේ ඒ කියන්නේ අපි calculation එකක් කරලා middle value එක හොයා ගන්නවා ඊට පස්සේ ඒ middle value එකෙන් දෙපැත්තේ තියෙන ඒවා තමයි left sub array and right sub array කියලා කියන්නේ ඉතින් අපි මේ ප්‍රශ්නේදී බලන්නේ 25 කියන element එක තියෙන්නේ කොතනද ඒ index එකක් එහෙම element එකක් තියෙනවනම් මේ array එක ඇතුලේ අපි යාගේ index එක return කරලා print කරගන්න තමයි උත්සාහ කරන්නේ ඉතින් අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා ඉතින් මේකේ මුලින්ම අපි බලන්නේ අපි ගන්න value එක 25 කියන එක मिडिल वैल्यू एक सामान होना मुलिम बलानी अभी मुलिम मिडिल वैल्यू एक हागना इट मेक अरे दिखा कड़ेना अभी मुलिम बलना मिडिल वैल्यू एक विसी पहाकिन वैल्यू एक मिडिल वैल्यू एक सामान द मेकना मिडिल वैल्यू एक सामान है इटा अभी क्या इला कंडीशन एक अभी बलना मिडिल वैल्यू एक बड़ा कुड़ा दिखेगा ठीक अभी मैं मिडिल वैल्यू एक मैं तीस बड़ा कुड़ा इतना अभी क्या කෙරිම left sub array එකට විතරක් යනවා. ඒ කියන්නේ අපි මේ right sub array එක අතහැරලා left sub array එකට යනවා. left sub array එකට යගිහිල්ලා ඊට පස්සේ ආපහු මේ විදිහටම මේ sub array එක middle value එක හොයාගෙන ආපහු මේකේ තියෙනවා මෙතන කියන්නේ left sub array එකක් හැදෙනවා right sub array එකක් හැදෙනවා. ඉතින් මේ තියෙන්නේ ඒක. ඉතින් අපි left sub array එකට ගියා. ඊට පස්සේ ඒකේ मिडिल वैल्यू एक हागना इतना मेतन अपीट के लिए मैं मिडिल वैल्यू का विसी देखा कि अभी विसी देख बलना अभी विसी पहा आप मे तीयर तीर एक मदाल बलना विसी पहाट सामान दिखे विसी देख विसी देख विसी पहाट सामान है इस देवी कंडीशन निकट है ना विसी पहा कुडा मे कुडाई विसी देखना मे कंडीशन एक फॉल्स है ना एक यानी विसी पहा विशाल है इतकोट मेक दिबलना विसी पहा विशाल विसी देखट वाड़ा इतकोट मेक ट्रू वेना इधि अपियान राइट सब एरे एकट एगे विसी पहा तीस देख सब एरे एकट है ना इधिंग मे सब एरे एकट गिहाम मेतन तीन एलिमेंट्स देखा इधिंग अपीट इट पास के मेक लीनियर सर्च का तमा वेने मे पलवी सर्चना इतकोट एक दिखेम अपीट दूलवा विसी पहा तीन ईन अभी क्यों मिडिल वैल्यू एक होना इक्वेशन देखा तीन गेला इधन पलवीन इक्वेशन इध ओवरफ्लो प्रॉब्लम पुलवा इध मिडिल वैल्यू एक इक्वल लो इंडेक्स प्लस हाई इंडेक्स देखाई सेकंड इक्वेशन तीयने अभी लेफ्ट मोस्ट इंडेक्स दाना राइट मोस्ट इंडेक्स माइनस लेफ्ट मोस्ट इंडेक्स विधि में देखा थिंक मेक अर क्यू विधि लो इंडेक्स सामान है लेफ्ट मोस्ट इंडेक्स थिंक एक अभी गाने अरे एक दिहा बल लगे अभी अभी टे अरे के අපි මොකක්ද ලෙෆ්ට් ඇරේ එකක් වෙන්න ලෙෆ්ට් සබ් ඇරේ එකක් වෙන්න පුළුවන් රයිට් සබ් ඇරේ එකක් වෙන්න පුළුවන් ඉතින් ඒ තැනට අනුව තමයි අපි මේ ඉන්ඩෙක්ස් තෝරගන්නේ ඉතින් අපි බලමු මේ ෆස්ට් ඉක්වේෂන් එක හොඳ නැහැ කියලා කියන්නේ ඇයි කියලා ඉතින් ඔයාලට මෙතනදී පේනවා මේ තියෙන අපි සබ් ඇරේ එකක් අරන් තියෙන මේ සබ් ඇරේකේ තියෙන ඉන්ඩෙක්ස් වැලියු ටිකක් වැඩි ඒ කියන්නේ
ටිකක් ලොකු සබ්බැර එකක් සාමාන්‍යයෙන් අපිට ගණන් හදන වගේ වටින්නේ පොඩි සබ්බැරේ වුණාට ඇත්තටම ප්‍රැක්ටිකල් කරද්දී මේ වගේ ලොකු සබ්බැරේ එන්න පුළුවන්. ඉතින් මෙතනදී අපි පළවෙනි ඉක්වේෂන් එකේ මිඩල් වැලියු එක හොයද්දී මේ මිඩල් වැලියු එක හොයලා තියෙන්නේ මේ ලෝවස් ඉන්ඩෙක්ස් එක එහෙම දන හයස් ඉන්ඩෙක්ස් එක එකතු කරලා දෙකෙන් බෙදලා. ඒත් මෙතන තියෙන ප්‍රශ්නේ තමයි අපි ලෝවස් ඉන්ඩෙක්ස් එකයි හයස් ඉන්ඩෙක්ස් එකයි එකතු කරද්දී ඇත්තටම එයාගේ වැලියු එක මැක්ස් ඉන්ටිජර් එකකට ගන්න පුළුවන් වැලියු එකකට වඩා වැඩි අගයකට තමයි යන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙතන ඒක සාමාන්‍යයෙන් මැක්ස් ඉන්ටිජර් එක මෙන්න මේ අගයක් තියෙන්නේ. අපිට මෙතන එකතු කළ දෙන වැලියු එකයාගේ තියෙන මේ අගය. ඉතින් මෙයා මෙයාට වඩා ගොඩක් වැඩි. ඉතින් මේ වගේ අවස්ථාවකදී බග් එකක් එනවා අනිවාර්යයෙන්ම C++ වලත් බග් එකක් එනවා. ඉතින් එයා හරි උත්තරේ නෙවෙයි මේ වගේ තැන්වලදී පෙන්වන්නේ. ඉතින් මම මේකේ තියෙන ඉතින් මම තව एक्सापल के ओर खेल देना कहमद मेके अतिवेन्नी सी प्लस प्लस मेके एरे का नम मे आगे अपीट आवश्यक मिडिल वैल्यू का मेतरी बेन मिडिल वैल्यू काउन थिंग मे अलगोरिदम मेक अभी अपीट आवश्यक टाइम मेकड़ वड़ा वेडी टाइम मेकन बोल मैं सर्च कर थिंक ये वगे प्रश्न सा अभी मे मिडिल वैल्यू का होना मे सूत्र भाविता अभी देवी सूत्र तम भाविता ඉතින් සෙකන්ඩ් ඉක්වේෂන් එක දැම්මොත් වෙන්නේ ඒ වගේ අවස්ථාවක් එන්නේ කිසිම අවස්ථාවක් නැහැ. මොකද අපි ගන්න ඉන්ඩෙක්ස් එකකට එකතුවක් කරන්නේ ඉන්ඩෙක්ස් දෙකක අන්තරයක් තමයි මෙතන එකතු කරන්නේ. ඉතින් අර විදි අවස්ථාවක් මේකේ එන්නේ නැහැ. දැන් මේ වගේ මෙතනදී ගත්තොත් 0.7යි තමයි තියෙන්නේ. 0.7යි අපි දන්නවා දැන් මෙතන මෙතන ලෙෆ්ට් මොස් ඉන්ඩෙක්ස් එක තියෙන්නේ බිඳුව 7 තමයි රයිට් මොස් ඉන්ඩෙක්ස් එක. එතකොට ලෙෆ්ට් මොස් ඉන්ඩෙක්ස් එකට බිඳුව යනවා රයිට් මොස් ඉන්ඩෙක්ස් එකට 7 යනවා. එහෙම කැල්කියුලේෂන් එක කරාම අපිට එන්නේ 3.5 මිඩල් වැලියු එක 3.5 තමයි අපිට ගණනය කිරීමෙන් එන්නේ. නමුත් මෙතන මතක තියාගන්න ඕන දෙයක් තමයි අපි මේ කරන්නේ ඉන්ටිජර් වැලියුස් එක තමයි අපි මේ කැල්කියුලේෂන්ස් කරන්නේ. ඉතින් 3.5 කියන්නේ ෆ්ලෝට් වැලියු එකක්. අපිට කොයිම වෙලාවකවත් මේ මිඩිල් වැලියු එකට ෆ්ලෝට් වැලියු එකක් ආදේශ කරන්න බෑ. ඉතින් මම මෙතන ගත්තේ 3 තමයි මිඩිල් වැලියු එක විදිහට ගත්තේ. කෙනෙකුට 3.5 විදිහ 4 ගන්නත් පුළුවන්. ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. අපි දැන් බලමු කොහොමද මේකේ ප්‍රෝග්‍රෑම් එක කෝඩ් කරන්න කියලා. ඉතින් මේක ප්‍රෝග්‍රෑම් එක කෝඩ් කරද්දී ආකාර දෙකක් තියෙනවා. රිකර්සිව් කියලා මෙතඩ් එකටයි ඉටරේටිව් කියලා මෙතඩ් එකටයි දෙකකට කෝඩ් කරන්න පුළුවන්. අපි මුලින්ම බලන්නේ රිකර්ෂන් යූස් කරලා කොහොමද කෝඩ් එක C++ වලින් ගොඩනගන්නේ කියලා. දැන් හරි දැන් අපි බලන්නේ කොහොමද බයිනරි සර්ච් අල්ගොරිතම් එක ගොඩනගන්නේ කියලා. ඉතින් මුලින්ම කරන්න තියෙන්නේ int array කියන එක ඩික්ලයර් කරගන්න ඕනේ ඉන්ටිජර් array එකක්. ඒ array එක ඇතුළට අපේ මම කලින් ගත්තු ගානේ अरे वेल एलिमेंट्स टिक अतरोट दाला सेव स्टोर कर एक लिया गानेस बलोने अपीट गोने वेल्यू गोने एलिमेंट विसी देखना या विन वेरियबल स्टोर कर सिंपल मे कोचर एलिमेंट्स तीन दिखाने मैंने मे इक्वेशन लिया मैं साइज़ ऑफ की इन बिट पोजिशन अतरोट अरे एवल तीन ඉතින් මේකෙන් එන්නේ අපි කලින් ගත්ත ගානේ එලිමන්ට්ස් කීයක් තියෙනවද කියලා. දැන් මෙතන නම් එලිමන්ට්ස් තියෙන්න ඕනේ 11ක් තියෙන්න ඕනේ. ඊට පස්සේ අපි කරන්නේ මම මේන් ෆන්ක්ෂන් එකෙන් පිට තවත් ෆන්ක්ෂන් එකක් ලියා ගන්නවා. ඒ ෆන්ක්ෂන් එක මට ලියාගන්නේ මම int වලින් ගන්න ඉන්ටිජර් එකක් මොකෝ රිටර්න් ටයිප් එක ඉන්ටිජර් තියන්නේ බයිනරි සර්ච් කියලා මම ලියා ගන්නවා. බයිනරි සර්ච් කියලා ලියාගෙන අපි ඒ ෆන්ක්ෂන් එකම මේන් ෆන්ක්ෂන් එක ඇතුලේ ලියා ගන්නවා. ඊට පස්සේ කරන්නේ මේ ෆන්ක්ෂන් එක ඇතුළට අපි යවන්නේ අපේ කලින් තිබිච්ච කියන්නේ උඩ ඩික්ලයර් කරපු array එක යවනවා. ඊට පස්සේ left most index එක කියන්නේ මේකේ left most index එක බිඳුව තියෙනවා. right most index එක යවන්නේ
capital n minus 1 capital n minus 1 යන right mouse index වශයෙන් ඊට පස්සේ අපි ආපහු අපිට අවශ්‍ය කරන data එක data කියන එක යවනවා ඒ ටිකම අපි මෙතනත් ගන්න ඕනේ මේක parameterize pass වෙන හින්දා අපි එතන int arr කියලා එකක් අරගෙන අතනින් pass වෙන value එක මෙතනින් ගන්නවා main function එකෙන් pass වෙන value එක මෙතනින් අරගෙන මේ array එකට save කරගන්නවා ඊට පස්සේ int අපිට ඕනනම් left mouse එක මෙහෙම ගන්න පුළුවන් right එක මෙහෙම ගන්න පුළුවන් අපිට අවශ්‍ය data එක මේකෙන් ගන්නවා හරි අපි ඒක ලියාගෙන ඉවරයි ඊට පස්සේ බලන්න අපි මෙතනින් එවන array එක empty array එකක් වෙන්න පුළුවන් සමහරකට empty array එකක් තිබුණොත් අපි මේ ඇතුලේ තියෙන steps වලට ගිහිල්ලා වැඩක් නැහැ ඒකෙන්ද අපි මුලින්ම බලන්නේ right mouse index එක එකට වඩා විශාලද කියලා බලන්න. يعني right mouse index එක එකට වඩා විශාලයි නම් අනිවාර්යයෙන්ම එකට වඩා විශාල හෝ සමානයි නම් අනිවාර්යයෙන්ම array එකේ element එකක් r يعني right mouse index එක එකට සමාන නම් එක element එකක් තියෙනවා එකට වඩා විශාල නම් ඒක elements කීපයක් තියෙනවා. ඉතින් අපි බලන if condition එකක් දාලා r විශාලද කියලා විශාල හෝ සමානද කියලා බලනවා එකට. ඊට පස්සේ ඒක ලියා ගන්නවා. ඊට පස්සේ if එකක් දැම්මෙන් පස්සේ සාමාන්‍ය else part එකක් තියෙනවා. ඉතින් මම else part එක මේක ලියා ගන්නවා. ඊට පස්සේ අපි බලන්නේ මේ if condition එක ඇතුළට ගියහම පස්සේ අර මම කලින් ඊට පස්සේ අපි බලන්නේ මේ if condition එක ඇතුළට ගියාම ඒ කියන්නේ මේ array එවපු array එකේ elements කීපයක් තියෙනවා කියන එක. එතකොට අපි බලන්නේ මේ array එකේ middle value එක හොයාගන්න. ඉතින් middle value එක හොයන සූත්‍රය තමයි int mid middle equals left mouse index plus right mouse index minus left mouse index divided by 2 මෙන්න මේ equation එක තමයි ලියන්නේ මේක අරන් අපි middle value එක ගන්නවා ඊට පස්සේ අර මම කලින් කිව්වා වගේ අපිට conditions තුනක් තියෙනවා අපි middle value එක check කරලා බලන data එකත් එක්ක ඒ දෙක සමානද කියලා ඉතින් if අපි දැන් මේ ගත්තේ index එක අපි බලන්නේ දැන් ඒ index එකේ තියෙන element එක access කරා සමානයි සමානයි x ඊට පස්සේ මේක සමාන වුණොත් අපි කෙලින්ම අපිට යන්න දෙයක් නැහැ කියන්නේ අපි middle එකම තමයි අපි හොයන value එක තියෙන්නේ අපි කරන්නේ return කරනවා ඉතින් අපි කරන්නේ return කරනවා එයාගේ index එක කියන්නේ mid එක return කරනවා ඊට පස්සේ බලන්න අපි ඒක නොවුනොත් කියන්නේ අපි තව if condition එකක් දානවා if අපි බලනවා array arr mid එක يعني middle value එකට වඩා අපි එවන value එක විශාලද කියලා. يعني middle value එක විශාල නම් අපි එවන value එකට වඩා ඒ කියන්නේ එයා තියෙන්නේ left sub array එකේ. يعني අපි දැන් middle value එක අපි හිතමු අපි දැන් එවන්නේ මෙතන 22යි. අපි middle value එක එන්න ඕනේ අපි දැන් මෙතන බලන්නේ 22. ඉතින් මේකේ middle value එක එන්නේ අපි ගණනය කරොත් බිඳුව 11 බෙදීම දෙක කියන්නේ සාමාන්‍යයෙන් 5.5 කියන්නේ 5 වගේ කියන්නේ බිඳුව 1 2 3 4 5 මේ කියන්නේ 37නේ එතකොට 37 විශාලයි 22ට වඩා කියන්නේ 37 කියන්නේ middle value එක විශාලයි 37 වඩා කියන්නේ එතකොට මේක true condition එකක් වෙනවා මොකද අපි මෙතන අපි කමෙන්ට් එකක් දාමු මේකේ මිඩ් එක තියෙන්නේ 37 පළවෙනි අවස්ථාවේදී ඊට පස්සේ 37 විශාලයි 22කට වඩා මිඩ්ල් එක එහෙම වුණොත් එන්නේ මෙයා left sub array එකට යනවා ඉතින් අපි දැන් කරන්නේ මේක රිකර්ෂන් ආකාරයෙන් නේ කරන්නේ ඉතින් return
එකේ දි අපි කරන්නේ ආපහු මේ බයිනරි සර්ච් කියන ෆන්ක්ෂන් එක කෝල් කරන එක කරන්නේ කියන්නේ බයිනරි සර්ච් කියන ෆන්ක්ෂන් එක ලියා ගන්න මෙහෙම කොපි කරලා ගන්න इधी मैं बाइनरी रिसर्च की फंक्शन ने लिया गया अभी मेथड अपे अरे इंट इंट की अभी तो ओण ना मेथन आप डिक्लेयर इंट की तीयना थिंग ए आर आर की अती थिंग अरे तीयना इट पे मेथन पास करें अभी धन्यवाद ने लेफ्ट सब अरे एक इतना मेथन යන්නේ එල් එක යන්නේ එතකොට මෙතන යන්නේ කියන්නේ රයිට් මෝස් ඉන්ඩෙක්ස් එක රයිට් මෝස් ඉන්ඩෙක්ස් එක දැන් වෙන්නේ මිඩ් එකට වඩා එකක් අඩුයි ඒක හින්දා අපි මෙතන දාන්නේ මිඩ් මයිනස් 1 ඊට පස්සේ මෙතනට එද්දි අපි ඒත් බලන්නේ අපේ x කියන අපේ ඩේටා එක මොකෝ මෙතන මෙතන ආපහු අපිට x කියන එක ඉන්ට කියලා දාන්න අවශ්‍යතාවයක් නැහැ මොකෝ मे फंशन मे वाल्यू टीकमा क्या एक्स किसम विनस्वी बाजन वेलान है मिडे कदम विनस्वी मिडे मिडे ए अरे ए आर आर के लिए अरे लेफ्ट सब अरे कदम मिथंटे आई थिंक एक मिथंटे थिंक लेफ्ट सब अरे मिथंट यहाँ पास मिथंटे एक එහෙම කීප සැරයක් වෙලා එයා වැලිය එකක් රිටර්න් කරනවා එහෙම නැති වුණොත් වෙන්නේ අපිට පුළුවන් කෙලින්ම රිටර්න් කරන්න රිටර්න් කරනවා බයිනරි සර්ච් එකට එයන්නේ ලෙෆ්ට් සබ් ඇරේ එකට යන්නේ කියන්නේ යා රයිට් සබ් ඇරේ එකට යනවා කියන්නේ බයිනරි සර්ච් එකට රිටර්න් කරද්දී අපි රයිට් සබ් ඇරේ එකට යන එක දියන්නේ මෙහෙම ලියා ගන්නවා अनिवार्य मेतन सेमी कोलन टीक दूट मेतन सेमी कोलन टीक दी राइट सब अरे अरे राइट सब अरे अरे इंडेक्स लेफ्ट मोस्ट इंडेक्स मिड प्लस वन इनको मिड प्लस वन इंडेक्स इंडेक्स एंड राइट मोस्ट इंडेक्स अभी अरे कालिंग पिच आर मतम एक्स मेक मेम ईट पे एल्स एल्स की अने अभी लेफ्ट सब अरेना राइट सब अरेना मिडल तमें अंकर अभी रिटर्न माइनस वन मुकुत्ना है कि तम रिटर्न माइनस वन दें थिंक अभी उन्ना रिकर्सिव फंक्शन ने काफी यूज कर लेती है ना आई थिंक एक दें अभी कोहमद मेन फंक्शन ने कहीं अलग आने की नज़र दें थिंक मिथन टी एन ने अभी टा इंटीजर वैल्यू है बात क्या ना मिथन बाइनरी सर्च की ना फंक्शन ने कहीं अभी टा रिटर्न ने अंतिम बड़ा माइनस वन को मैं आगे इंडेक्स का अपने रिटर्न की रहता है टा एन ने इंडेक्स वैल्यू का तमा रिटर्न ने आई थिंक अभी का कैच करना ना इंट रिजल्ट के वेरिएबल का डिक्लेयर करेगा ना ये वेरिएबल के असाइन करना मिथन इंगे ना वैल्यू वेग अरे तो ईट पॉसिबल ना इफ इफ के ने कहा दाला रिजल्ट इक्वल इक्वल माइनस वन नो नोट क्या ने माइनस वन नो नोट एक या ने आगे डिस्प्ले का क्या ने कोड कोड नॉट फाउंड द एलिमेंट के ने अभी सी आउट का दाना could not found the element in the array ඊට පස්සේ else කියන්නේ අපි element එක found කරොත් element එක found කරොත් c out කරනවා element found at index
index මෙතන result variable එක print කරනවා result පිට මම කරන්න පුළුවන් හරිද ඉතින් අපි code එක ලියාගෙන ඉවරයි ඉතින් අපි දැන් බලමු මේකෙන් අපිට අවශ්‍ය කරන වැදගත්ම එක තමයි මෙන්න මේ link කියන variable එක කොහොමද වෙනස් වෙන්නේ කියන එක දැනගන්න එක ඉතින් අපි මුලින් බලද්දි මේකේ පළවෙනි function එකට එන්නේ බිඳුවයි 10 තමයි මේ දෙකට එන්නේ ඒකෝර අපි දන්න මෙතන මුලින් එන්නේ බිඳුවයි 10 අපි මෙතන මේක දියාගත්තොත් බිඳුව තමයි 10 තමයි මුලින් එන්නේ ඊට පස්සේ මම ඇතුළට යනවා right එක විශාල කියන්නේ r 10ට වඩා විශාලයි කියන්නේ r 1ට වඩා විශාලයි කියන්නේ මෙයා true වෙනවා එහෙනම් අනිවාර්යෙන් මේක ඇතුළට යනවා එතකොට මුලදී මෙතන left එක එන්නේ 0 දෙවෙනි එක එන්නේ 10 minus බිඳුව බෙදීම 2 ඒ කියන්නේ මෙතනට මෙයාගේ පළවෙනි එක 5 කියන value එක තමයි එන්නේ ඊට පස්සේ වෙන්නේ array 5 කියන්නේ එයා array එකේ තියෙන fifth index එකේ තියෙන value එකට මෙයා සමාන වෙනවද කියලා බලනවා එතකොට මෙයාගේ fifth index එක කියන්නේ බිඳුව 1 2 3 4 5 37ට සමාන වෙන්නේ නැහැ ඊට පස්සේ බලනවා මේකේ 37 විශාලයි 22යි එතකොට මේ x තේන්නේ 22 37 විශාලයි 22 වෙනවා මොකක් අපි data කියන එක 22යි 37 විශාලයි 22 වෙනවා මෙයා true වෙනවා ඊට පස්සේ මෙන්න මේකට තමයි යන්නේ මේකෙදි වෙන්නේ මෙයාගේ මෙයා යන්නේ left sub array කියන අපි මෙයා search වෙන්නේ left sub array එකට left sub array left sub array එක තමයි මෙතනින් මෙයා වෙන්නේ එතකොට මෙතනට යන්නේ l කියන එකට යන්නේ l ට යන්නේ 0 යනවා l ට 0 value එක යනවා mid minus 1 mid කියන එක අපිට ආවේ 5 5 minus 1 කියන්නේ 4 යනවා එතකොට මේක තමයි මෙතනට යන්නේ එයා මෙතනට එනවා එතකොට අපි පළවෙනි සෙට් එක විදියට ලියාගමු දෙවෙනි එකේදී එන්නේ බිඳුවකම 4 එතකොට හරි ආපහු මෙයා කැල්කියුලේටර් දී බිඳුව 4 බෙදීම 2 මෙයාට එන්නේ 2 එතකොට මෙතනදී මිඩ් එක 2යි බලන්න array 2 කියන්නේ බිඳුව 1 2 22 22 සමානයි 22 කියන්නේ අනිවාර්යෙන් 22 සමානයි 22 කියන්නේ මෙයා මෙන්න මේ if condition එක true වෙනවා එතකොට 22 සමානයි 2 අපි 2 දෙවෙනි index එකේ ඉන්නේ එයා return කරනවා mid value එක 2 විදිහට මෙයා මෙන්න මෙතනදී 2 return කරනවා ඒ 2 return කළේන එක මෙන්න මෙතන result කියන variable එකට save වෙනවා ඊට පස්සේ තමයි මේක මෙන්න මේ else කියන්නේ මට element එක found වෙලා තියෙන හින්දා else වෙන්නේ හරි අපි දැන් data කියන value එකට 22 කියන අගය දාලා බලමු මොකද්ද index එක return වෙන්නේ කියලා ඉතින් මේ 22 කියන එක තියෙනවා index එක 2 return වෙන්නේ උත්තරේ හරි ඊට පස්සේ බලමු 2 කියලා දාලා එතකොට මේ array එකේ 2 නැහැ එතකොට print කරන්න ඕනේ element not found the element in the array බලමු එක print වෙනවද කියලා ඔව් හරි ඒකත් print වෙනවා ඉතින් මේ විදිහට තමයි recursive method එකෙන් binary search algorithm එක ගොඩනගන්නේ අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු iterative method එකෙන් කොහොමද binary search algorithm එක ගොඩනගන්නේ කියලා